හරි ඉතින් අදත් ඔයාව ආයිබෝන් කියලා පිළිගන්නවා NM Academy Plus YouTube channel එකට. ඉතින් මම අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ ඔයාගේ Bluetooth එක on වෙන්නේ නැති ප්‍රශ්නෙට. ඉතින් සමහර කෙනෙක්ගේ phone එකේ Bluetooth එක on වෙන්නේ නැතුව තියෙන්න පුළුවන්. ඉතින් මම අන්න ඒ ප්‍රශ්නෙට තමයි අද විසඳුම ගෙනා. ඉතින් මට මගේ comment එකක් දාලා තිබ්බා මගෙන් කෙනෙක් අහලා තිබ්බා එයාගේ phone එකේ Bluetooth එක on වෙන්නේ නැහැ කියලා. ඉතින් එයාට ඒකට විසඳුමක් කරන් දෙන්නකෝ. ඉතින් මම ඇත්තටම comment එකක් දාලා තිබ්බා මගේ reply නොකරින් නැහැ. ඉතින් මට reply කරන්න බැරි වුණොත් විතරයි මම මට ඒ කියන්නේ මට වෙලාව තිබෙන්නේ නැතුනොත් විතරයි මම reply කරන්නේ නැත්තේ. නැත්තම් මම අනිවාර්යෙන් හැම එකටම reply කරනවා. ඉතින් මම එයාගේ comment වල reply කරලා තින්නේ. ඉතින් මගෙන් තව කෙනෙක් අහලා තිබ්බා මම dialogue APN එකක් කරලා තියෙනවා වීඩියෝ එකක්. ඉතින් එයාගේ අහලා තිබ්බා එයාගේ mobitel එකට APN එක හදලා ඉඳී ගෙනත් දෙන්න කියලා. ඉතින් මම ඒකට අනිවාර්යෙන් ඉදිරියට වීඩියෝ එකක් ගෙනත් දෙනවා. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනවා තමයි මගේ YouTube channel subscribe කරන්න නැත්නම් කරන්න එයාගෙන එහාට තියෙන bell icon click කරලා all දාලා තියන්න. ඒතර ඔයාලට මම කියන වීඩියෝ ළඟට බලන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි වීඩියෝට යමු. search bar එකට ගිහලා ඔයාලට මෙතනදී පුළුවන් මම මෙතන reset කියලා ගහගන්න. ඉතින් මෙතන reset කියලා ගහගත්තට පස්සේ ඔයාලට ඉතින් මේක search කරන්න යන්න බෑ. මේ විදිහටම නිකන් reset කියලා මේ විදිහට මෙයා කරගෙන ඉන්න. ඉතින් මේ විදිහට ඔයාලට ඊට පස්සේ මෙතනදී ඔයාලට මේක reset network setting ගහගන්න පුළුවන්. නැත්නම් ඔයාලට reset setting කියලා ගහගන්න පුළුවන්. reset network settings reset settings කියලා ගහගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ඔයාලට පෙන්වන්න දුන්නා මම මේ දෙකම එක තැනට අවිලා තියෙනවා. ඔයාලට පේනවාද මෙන්න මේ screen එක දිහා පොඩ්ඩක් බලන්න. ඉතින් මෙතනදී ඔයාලට පේනවා reset setting reset network setting කියලා පේනවා. ඉතින් මෙතන උඩ තියෙනවා factory data reset කියලා. ඉතින් මේක මේවා කරන්න යන්න එපා. එහෙම වුණොත් ඔයාගේ phone එක පිටින්ම මේකෙදි reset වෙනවා. ඉතින් අපි යන්නේ අද මේකෙදි ඉතින් අපි හදාගන්න යන්නේ. ඉතින් ඔයාලට බලන්න මෙන්න මේ reset setting එකට යන්න. ඉතින් reset setting එකට මෙන්න මෙතන තියෙනවා reset setting කියලා පොඩි කොටුවක් ඇවිල්ලා තියෙනවා. අන්න ඒක උඩට පාරක් මෙතන ඔයාගේ phone එකේ දාලා තියෙන password එක කියලා මම මෙතන මගේ pattern එක දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන reset setting කරොත් ඔයාගේ phone එක ආය off වෙලා restart වෙනවා. ඉතින් ඒ ක්‍රමේ නැතුව මම වෙනත් ක්‍රමයක් කියනවා කොහොමද මේවා කරගන්නේ. ඉතින් මේ ක්‍රමේ වගේම තමයි උනට ඔයාගේ phone එක එකඩින්වත් restart වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්‍රමේ භාවිතා කරන්නත්. ඉතින් මේකෙදි පොඩි අවාසි වගේකුත් තියෙනවා. ඉතින් මේ reset කිරීමේ මේකත් එක්ක ඉතින් මම මෙතන reset network setting වලට යනවා. ඉතින් මම මෙතන reset network setting වලට යනවා. ඉතින් මේක පොඩ්ඩක් load වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන reset network setting එකට යන්න. ඉතින් මෙතනදී ඔයාලට තියෙන ප්‍රධානම අවාසිය දෙක තමයි ඔයාගේ එක ප්‍රධානම අවාසිය තමයි ඔයාගේ Wi-Fi password එක නැති වෙනවා. ඒ කියන්නේ ඔයාගේ Wi-Fi connection එක නැතුව යනවා. ඒ කියන්නේ ඔයාගේ password එක ගහලා ඔයා හදන් තියෙනවා ඒක නැති වෙනවා. ඒ කියන්නේ ඔයාලට ආයෙ password එක ගහලා ඒකට මෙයා වෙන්න වෙනවා. ඊට පස්සේ තමයි mobile data කියන එකේ mobile APN එක නැති වෙනවා. ඉතින් ඒක ඉතින් පොඩි විසඳුමක් මට ඔයාලට දෙන්න පුළුවන්. ඊට පස්සේ දෙකෙන් යනවා නම් ඉතින් මේකෙදි පොඩි අවාසියක් තියෙනවා. SIM දෙකටම APN එකක් හදාගෙන ඒ විදිහට mobile data on කරගෙන YouTube හරි මොකද හරි යනවා. ඉතින් එතන දවුලක් තියෙනවා. ඉතින් ඔයා එක SIM එකකින් විතරක් යනවනම් මෙන්න මෙතන තියෙනවා SIM 2 කියලා. ඉතින් මගේ නම් තියෙන SIM 2 කියලා. ඉතින් එතන ඒක උඩ එකපාරක් මෙයා කරා මෙතන SIM 1 SIM 2 කියලා තියෙන මම පාවිච්චි කරන්නේ mobitel සහ dialog. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයා insert connection එක යන්නේ නැති SIM එක මේ විදිහට තෝරගන්න. ඉතින් මම ඉතින් මේ විදිහට තෝරගන්නවා. ඉතින් මම SIM දෙකෙන් තමයි යන්නේ. ඒකට මම කාට පෙන්නන්න ඕනේ නම් ඉතින් මේක ගන්නවා. ඉතින් ඒක තමයි ප්‍රධාන අවාසි දෙක. ඉතින් අනිත් එක තමයි Bluetooth. ඉතින් මේ Bluetooth එක තමයි අපි දැන් හදාගන්න. ඉතින් ඒක reset කරන්න වෙනවා අපිට. ඉතින් මෙතන තියෙනවා reset setting කියලා. ඉතින් මේ reset setting එකට දුන්නාම ඔයාගේ password එක ඉල්ලනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන reset setting ඔබවම ඔයාලට පොඩි යටින් මෙන්න මේ හරියට ඔයාලා බලන්න පොඩි screen එක දිහා මෙන්න මේ හරියට පොඩි message එකක් එනවා. අනිවාර්යෙන් screen එක දිහා බලන් ඉන්න. මම මෙන්න මෙතන reset setting කරනවා. මම තුන් පාරක් විතර බවවා. දැන් ඔයා බලන්න. හරි ඉතින් ඔයාලට පේනවා මෙතන connection setting reset කියලා. ඉතින් මම තුන් පාරක් බවවා ඉන්න සමාජ මම මේක තුන් පාරක් වෙනවා. ඉතින් ඔයාලට පේනවා මේක තවත් පාරක්. ඉතින් මේක තවත් පාරක් ඒ සමහර විට ඉතින් මම මේ ක්ලික් කරලා ඉතින් ඔයාලට අන්නේ ක්‍රමේ භාවිත කරන්න නැත්නම් ඉතින් ඔයාලට reset all setting දෙන්න පුළුවන්. ඒක ඉතින් මේ වගේම තමයි වෙන්නේ. ඉතින් ඔයා මේකේ reset all setting දුන්නොත් එහෙම ඔයාලට වෙන්නේ මෙතනදී ඔයා දාලා තියෙන font එක යනවා කියන font වර්ග මාරු කරලා තියෙනවා. ඒ වගේ දේවල් පොඩි connection වගේ මේවා වෙනවා. ඉතින් එතකොට ඔයාලට මෙතන මගේ connection එක වෙනවාද E කියලා. ඉතින් ඔයාලට පේනද මම ඉස්සෙල්ලා mobile data on කරලා තිබෙන්නේ නැහැ. මෙතන මගේ auto mobile data on වුණා. ඒ කියන්නේ මගේ APN එක මෙයා වුණා. ඒක තමයි මගේ E වටලා තියෙන්නේ. නැත්නම් මගේ 4G තමයි වැටලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකත් ඉතින් මෙච්චරයි තමයි. ඉතින් මම හිතනවා ඔයා මේ වීඩියෝ එකේදී ඔයාගේ Bluetooth එක ගැන පොඩ්ඩක් ඉගෙන ගන්න තියලා. ඉතින් මෙතනදී ඔයා ප්‍රධාන වශයෙන්ම බලන්න ඔයාගේ Wi-Fi එක සහ mobile data ගැන. ඉතින් Wi-Fi එක නම් ඔයා අනිවාර්යෙන් බලන්න. ඉතින් මේ Wi-Fi එකේ password ගාලා නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ අදාළ router එක mobitel හරි dialog හරි නම් ඔයාට පුළුවන් SLT මොකක් හරි එහෙම එකක් නම් ඔයාට පුළුවන් company එකට call එකක් දීලා ඔයාගේ password එක
ඉල්ලගන්න. ඉතින් මේ වීඩියෝ හොඳට ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මාව WhatsApp business එක හරහා මාව contact කරගන්න. මම පළවෙනි description එකේ number එක දාලා දෙන්නම්. ඔයාලට කරා ඇවිල්ලා මාව පුළුවන් contact කරගන්න. ඉතින් මං එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාට සුබ දවසක්.